බිලියන 1.4ක ජනගහනයකින් ඉන්දියාවේ වාර්ෂිකව මිලිමෙරුම් 27000 29000 අතර වෙනවා. නමුත් මේ දවස්වල මුළු ඉන්දියාවම කතා කරන 1 මිලිමෙරුමක් ගැන. මේ තරම් කැළඹීමක් ඇති කළ මේ සිද්ධිය වෙලා තියෙන්නේ ඉන්දියාවේ මහාරාෂ්ට්‍ර ප්‍රාන්තයේ පුණේ ප්‍රදේශයේ. පුණේ ඉඳලා කිලෝමීටර් 65ක් දුරින් තියෙනවා ලෝහගාත් කියන පැරණි බලකොටුවක්. මේ ඓතිහාසික බලකොටුව තියෙන්නේ මීටර් 1000කට වඩා උස ගිරි දුර්ගයක් උඩ. ඒක ඉතාම රමණීය ආකර්ශනීය තැනක්. මේක බලන්න බොහෝ දෙනා යනවා. නමුත් ජූනි 18 වෙනිදා මෙතන මිලිමරුවක් ඝාතනයක් වුණා කියලා චෝදනා ලැබී ඉන්නවා 26 වෙනිදි රෝමත් පුණේ නගරයේ තරුණියක්. ඇගේ නම සියා ගෝහල්. ඒ ඝාතනය කළා කියන්නේ ඇය විවාහ ගිවිසගෙන හිටිය චේතන් අගර්වාල් නම් 26 වෙනි තරුණයා. මේ ඉන්නේ ඔහුයි. මේ තරම් ආකර්ශනීය තැනක මේ වගේ ලස්සන තැනක මෙහෙම දෙයක් වෙන්න පුළුවන්ද? එදා වැඩි සෙනගින්දලත් නැහැ එතන. ඇහෙන් දැකපු කිසිම කෙනෙක් නැහැ. එහෙනම් ඇයි මිලිමරුම් චෝදනාම අද රිමාන්ඩ් භාරයේ පසු වෙන්නේ? ඇයි විතරක් නෙවෙයි. ඇගේ ආදරවන්තයා කියන 22 වෙනිදි චේතන් චෞධරි කියන තරුණයා මේ ඔක්කොම පුණේ වල අය. එයාත් දැන් රිමාන්ඩ් එකේ ඉන්නවා, රිමාන්ඩ් භාරයේ ඉන්නවා. මේ ඇයට සහාය දුන්නා කියන චෝදනාව මත. මේවා බරපතල චෝදනා. ඝාතනය වුණ තරුණයා අවුරුදු 26යි. ඔහු දිහා බැලුවම ඔහුට ඒ තරම්වත් වයස පේන්නේ නැහැ. ඝාතනය කරයි කියන චෝදනා ලැබපු තරුණිය අවුරුදු 20යි. තාම ලාබාලයි. ඇයට සහාය දුන්නා කියන තරුණයාත් අවුරුදු 22යි. ඉතින් ඇයි මේක දෙයක් කළා නම් ඇයි එහෙම කළේ? මම කළා නම් කියලා කිව්වේ මේක තාම නඩුවක් පටන් අරගෙනත් නැහැ. තාම මේ පොලිස් පරීක්ෂණය යනවා. පොලිස් පරීක්ෂණය ඉතාමත් සංකීර්ණ පරීක්ෂණයක්. ඒකටත් හේතු තියෙනවා. ඒ කියන්නේ මේ ඝාතනය වුණ තරුණයාගේ පවුල අගර්වාල් පවුල පුණේ වල ඉතාම බලවත් ධනවත් පවුලක්. ඔවුන් කෙලින්ම ඒ ප්‍රදේශයේ ඒ ප්‍රාන්තයේ මහ ඇමතිවරයා හම්බෙලා තියෙනවා. ඉතින් මේ නඩුව දැන් ෆාස්ට් ට්‍රැක් කරනවා කියලා කියන්නේ. ෆාස්ට් ට්‍රැක් කරනවා කියන්නේ බොහොම ඉක්මනට යනවා. ඉන්දියාවේ නඩු විභාග ලංකාවේ වගේම සෑහෙන හිමින් යන අවුරුදු ගණන් යන්න පුළුවන්. දැන් මේ නඩුව එහෙම වෙන්නේ නැහැ. මේක බොහොම ඉක්මනට ඉවර කරන්න බලන්නේ ඒ පවුලේ බලපෑම උඩයි. කොටිම ස්ටේට් ප්‍රොසිකියුටර් නැත්නම් මේ නඩුව බාරගත්ත නීතිඥවරයාත් රජය විසින් පත් කරපු නීතිඥවරයා ඔහු මන්ත්‍රීවරයෙක් වගේම ඔහු සෙලිබ්‍රිටි කියන්නේ ඔහු තරුවක්. ඔහු මීට වසර කිහිපයකට කලින් මුම්බායි වල ත්‍රස්තවාදී නඩුවකදී ඒ සියල්ලන්ට මරණ දඬුවම ලබා දුන්නා. ඉතින් දරුණු කෙනෙක් තමයි පත් කරලා තියෙන්නේ සියා ගෝහල්ගේ නඩුව අහන්න. මේකනේ වීඩියෝස් දිනපතා වෙනවා බ්‍රේකින් නිවුස් කියලා එනවා වීඩියෝස් දැන් 100 ගාණක් තියෙනවා YouTube එකේ. නමුත් මම මේවා උපුටා දක්වන්න කැමති නැහැ. මොකද කොපිරයිට් ප්‍රශ්න ඉන්න පුළුවන්. මම නිශ්චල ඡායාරූප දාගන්න එකයි. නිශ්චල ඡායාරූප සමග මම කරන ඒ විස්තරය මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි චිත්‍රයක් මවලා දෙන්න ප්‍රමාණවත් කියලා. දැන් අපි ස්ටෙප් බයි ස්ටෙප් එකින් එක බලමු මේ නඩුව. මොකද මෙතරම් සංකීර්ණ මේ වගේ ආකර්ෂණීය නඩුවක් මිනිස්සුන්ට මිලියන් ගාණක් YouTube එකේ බලන්නේ. මේක විසාමත් ආකර්ෂණීය නිසා. මොකද්ද මේකේ ආකර්ෂණීය පැත්ත? එකක් තමයි මේක යම් ප්‍රමාණයකට බොලිවුඩ් නැත්නම් කොලිවුඩ් ඉන්දියානු චිත්‍රපටයක් වගේ. මේ තුන් දෙනාත් ඉන්දියානු ඒ නඩු නිලියන්ට සමාන කරන්න පුළුවන් තරු වගේ. දැන් මේගොල්ලෝ නෙගටිව් පැත්තකින් එක විදිහකින් තරු වෙලා තියෙන මේ සිද්ධිය නිසා. සිනමා තරු වගේ. චිත්‍රපටවල පෙන්වන ප්‍රී වෙඩින් කියන එක මොකද චේතන් අගර්වාල් සහ සියා ගෝහල් විවාහ ගිවිසගෙන තියෙනවා. මේ පවුල් දෙක අතර සම්මුතියක් මේක. එතකොට මේ වීඩියෝ එක බැලුවම මේ පෙන්වනවා මේ වීඩියෝස් වල පෙන්වනවා ඒ ක්ලිප්ස් ප්‍රී වෙඩින් ඒක හරියට බොලිවුඩ් චිත්‍රපටයක්ම තමයි. ඉතින් මිනිස්සුන්ට මං හිතන්නේ විශ්වාස කරගන්න බෑ මෙහෙම දෙන්නෙක්. එතකොට මේ විවාහ ගිවිසක තරුණිය ඒ තරුණියව මරුවයි කියන විශ්වාස කරගන්න බෑ. නමුත් ඒ විශ්වාසය දැන් ලබා දෙන්නේ ඉන්දියාව මීඩියා එකෙන්. ඉන්දියාවේ මීඩියා එක දැනනොත් ඇයව වරදකාරයක් කරලා ඉවරයි. අපි සාමාන්‍යයෙන් අපරාධ උසාවියක විභාග වෙන නඩුවක් නම් සහ ඒ පරීක්ෂණ පැවැත්වෙන නඩුවක් නම් අපි ඇලෙජ්ඩ් කියන වචනේ පාවිච්චි කරනවා. ඇලෙජ්ඩ් කියන්නේ මේක විභාග වෙමින් පවතිනවා. ඒ කියන්නේ මේක සිදු වුණායේ සැක කෙරෙන. ඇලෙජ්ඩ් කියන්නේ මේක සිදු වුණායේ සැක කෙරෙන. අපි නිශ්චිත වශයෙන්ම කියන්නේ මොකද තීන්දුවක් ලැබෙනකන් කිසිම කෙනෙක් අපරාධකාරයෙක් වෙන්නේ නැහැ නේ. තීන්දුව ලැබුණන් පස්සේ තමයි අපි ඒක තීරණය. නමුත් ඉන්දියාවේ මීඩියා එක දැනට තීරණය කළා ඉවරයි. මේ ඝාතනය කළ තියෙන සියා ගෝහල් තමයි ඇය එල්ලුම් ගසට යවිය යුතුයි කියන එක. ඉන්දියාවේ මරණ දඬුවමේ නීති අනුකූලයි. නමුත් බොහෝ විට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. විශේෂයෙන්ම ඒ ක්‍රියාත්මක වෙනවා සාපරාධී මිනිමරුම්. ඊටම දරුණු මිනිමරුම් වලට. එතකොට දූෂණ, ස්ත්‍රී දූෂණ කියන්නේ දරුණු දෙවියන් දූෂණය කළා ඊට පස්සේ ස්ත්‍රිය ඝාතනය කළා නම් ඒකත් ඒ ගණේටම වැටෙනවා. එහෙම මරණ දඬුවම් දීලා තියෙනවා. ඒ වගේම ත්‍රස්තවාදී ක්‍රියාවලට. නමුත් මේවා කලාතුරකින් සිදුවෙන දේවල්. ඉන්දියාවේ මරණ දඬුවමේ බොහෝ විට ඒක
ලංකාවේ වගේම අර දීර්ඝ කාලීන සිර දඬුවමක් වෙනවා. සියා ගෝහල්ගේ ඉරණම කොහොම වෙයිද දන්නේ. ඇගේ පියා පවා කියනවා මගේ දුව මිනිමරුව නම් ඇය එල්ලුම් ගහට ඇවිත් යුතුයි කියලා. ඒතකොට මීඩියා එක කියන්නේත් ඒකයි. දැන් ඒගොල්ලෝ ඇලෙජ් කියන වචනේ පාවිච්චි කරනවා. දැන් මේ සති ජූනි 18 නෙවුනේ. දැන් සති 3කට පස්සේ ඒගොල්ලන් පාවිච්චි කරනවා. නමුත් මේ දක්වා ඔවුන් කිව්වේ කෙලින්ම ඇය මිනිමරුවා කියලා. ඉතින් මේ තරම් දරුණු විදිහට මේ තරුණයට පහර දෙන්නේ අයයි. දැන් මේක එක හේතුවක් තමයි මේ තරුණයා ඊටම අහිංසක පෙනුමක් තියෙන කෙනෙක්. ඔහු ධනවත් වීමත් එක ආකර්ෂණයක්. ඔහු කඩවසම් වීමත් තව ආකර්ෂණයක්. ඒ වගේම ඔහු ඊටම අහිංසක පෙනුමක් තියෙන කෙනෙක්. මේ වගේ අහිංසකයෙක් මෙයා මරුවද කියන එකත් ඒක මිනිසුන්ට තදින්ම වදිනවා. එතකොට ඒගොල්ලෝ කල්පනා කරන්නේ තවම මේක ඇහෙන් දුටු කෙනෙක් නෑ. මේ මිනිමරුමක් කිව්වට මේක කන්දෙන් පල්ලෙහාට ඇය මෙයාව තල්ලු කරනවා ඇහෙන් දුටු කෙනෙක් නෑ. ඒක එක කාරණයක්. circumstantial evidence කියන එක තමයි මෙතන පොලිසියට තියෙන්නේ. circumstantial කියන්නේ අපි ඇහෙන් දුටු සාක්ෂියකුත් එහෙම නැත්නම් කෙලින්ම අපි කියමු දැන් කෙනෙකුට පිහෙන් ඇනලා මරලා ඒ ලේ තවරුණු පිහිය හම්බ වෙනවා. ඇඟිලි සලකුණුත් එක්ක. ඒක ප්‍රබල සාක්ෂියක්. එතකොට ඒක circumstantial නෙමෙයි. නමුත් පිහියෙන් ඇන්නයි කියලා අනුමාන කර අපි හොයනවා පිහියක් හම්බෙන්නෙත් නැහැ, දැක්ක කෙනෙකුත් නැහැ. එතකොට ඒක circumstantial තත්ත්වයකටපත් වෙනවා. මේ වගේ ඒ වගේ සාක්ෂි තමයි මේක දැනට තියෙන්නේ. නමුත් ඉන්දියාවේ පොලිසිය කියන්නේ මේක හොඳටම ඇති කියලා. මේ සාක්ෂි ටික හොඳටම ඇති. ඔවුන් කියනවා මේක ඩිජිටල් ට්‍රේල් කියන්නේ ඒ ටෙලිෆෝන් කෝල් වලින්, ඒකට CCTV කැමරා වලින් ඒකේ හැසිරීම් බැලුවාම මේ ඔක්කොම ඇය බරද කළා කියලා පිළිගන්න තරම් ප්‍රබලයි කියලා ඉන්දියාවේ පොලිසිය දැනටම නිගමනය කරලා තියෙනවා. ඉතින් අපි බලමු අපි නිගමන වලට එන්න ඕනේ නැහැ. අපි බලමු නඩුව කොහොමද යන්නේ. දැන් ඉස්සරහ නඩුව පටන් ගනි. එතකොට මේක තවත් ඉන්ට්‍රස්ටිං. නමුත් අපි විග්‍රහ කරලා බලමු දැනට තියෙන අපිට දන්න සාධක අනුව මේක කොහොමද කියලා අපි තේරුම් ගන්න බලමු. මේක පවුල් දෙකක් අතරේ කතා වෙලා කරන මේ පවුල් දෙකම ඒගොල්ලෝ ඥාතීන් වෙනවා. ඒ වගේම ඥාතියෙක් තමයි මේක සම්බන්ධ කරලා දීලා තියෙන්නේ. ඉතින් අගර්වාල් පවුල ඉතාම කැමතිලා තියෙනවා මේ සියා ගෝහල් කියන තරුණිය ගැන. උන් විවාහ කිවිසගෙන දැන් මේ මගුලත් විශාල වශයෙන් රාජස්ථාන හෝටලයක් මිලියන් ගාණක් වේදම් කරලා බුක් කරලා තියෙනවා. පෞද්ගලික ප්‍රයිවට් ජෙට්ස් කියන්නේ ජෙට් යාන දෙකක් වෙන් කරලා තියෙනවා විශේෂ මුතන් ගෙන්නන්න. මේ ආදී වශයෙන් මේක විශාල වශයෙන් විද්‍යාවක් ලැබුණු සහ ඉදිරියටත් ලබා දෙන උත්සවයක් වෙනවා. ඉතින් මේ බලාපොරොත්තු ඔක්කොම කඩ වෙලා. දැන් මේ පවුල අගර්වාල් පවුල උත්සාහ කරනවා ඇයට දඬුවම් ලබා දෙන්න. පැහැදිලි නෑ ඔහු එකම පුතාද කියලා. නමුත් ඔහු තමයි පත් කරලා තිබුණේ මේ සමාගමේ සක්සස් ගෲප් කියන සමාගමේ ඒක ඉඩම් දේපල සම්බන්ධ සමාගමක්. ඒකේ අධ්‍යක්ෂක වශයෙන් ක්‍රියා කරන්නේ ඔහු අවුරුදු මේ 26 තරුණයා. මේ පවුලේ සමාගමක්. එතකොට ඔහුට විශාල දේපලක් තියෙනවා, ධනයක් තියෙනවා. ඉතින් ඇයි ඒ ප්‍රශ්නේ මතුවෙන්න ඕන? ඇයි ඒ තරම් ධනයක් අතහැරලා ඇය තව ආදරවන්තයෙක් හොයාගන්නේ? ඇයි ඒ වගේ ධනයක් තියෙන කෙනෙක් අතහැරලා? මේ ප්‍රශ්නේ කවුරුත් අහන්නේ නැහැ. නමුත් ඒ ප්‍රශ්නේ ඇසිය යුතුයි. මේක ආදරය ගැන කතාවක්ද? මේක ආදර ත්‍රිකෝණයක් නෙමෙයි. මෙතන ආදරයක් තිබුණා නම් ආදරය කරලා තියෙන්නේ, ආදරය තිබිලා තියෙන්නේ සියා ගෝහල් සහ චේතන් චෞධරි අතරේ. ඇය ඔහුට ආදරය කළා නැහැ කියලා අපිට නිගමනයකට එන්න පුළුවන් දැනට තියෙන සාධක වලින්. නමුත් මේ මිනිමරොන් සාධකයක්ද කියලා අපිට කියන්න බෑ. නමුත් පුද්ගලයන් තමන්ගේ ආශාවන් ඉෂ්ට කරගන්න නොයෙකුත් දේවල් කරනවා. එහෙම සමාජයේ වෙනවා. මොකද අනාගත සහකාරය කියන එක ලොකු ප්‍රශ්නයක්. එයාට මුදල් වලට වඩා වෙන සාධක ප්‍රබල වෙන්න පුළුවන්. ඒ වගේම කියනවා කේතන් අගර්වාලට කිව්වලු අපි අවුරුදු 3ක් තව විවාහය කල් දාමු. මොකද මම තාම මුදල් වශයෙන් ස්ථාවර නැහැ කියලා. නමුත් ඒකත් පුදුම කතාවක්. ඒ මොකද ඔහුගේ සමාගමේ වත්කම ඩොලර් වලින් ගත්තොත් මිලියන 65ක් වෙනවා. ඉන්දියානු මුදලේ ක්‍රෝර් 600ක්. විශාල ධනයක් තියෙන කෙනෙක්ව අත්හරින්න මේ දරුණේ තීරණය කළේයයි. ඒ ප්‍රශ්නෙට පිළිතුරක් හොයාගන්න ඕන. එතකොට ඒ වගේම දැන් කියනවා ඔහු ඒ කියන්නේ මේ මියගිය කේතන් ඇයට විවාහය සඳහා වේදම් කරගන්න ඉන්දියානු රුපියල් ක්‍රෝර් එකක්. ඒ කියන්නේ රුපියල් වලින් ගත්තොත් මිලියන 35ක් විතර වෙනවා. මුදල තෑගි දීලා තියෙනවා. ඉතින් එහෙමත් කරන්න පුළුවන්. දැන් ඔහු කියන හැටියට ඔහු මුදල් අධි ස්ථාවර නැත්නම් ඔහුට එහෙම මුදලක් දෙන්න කොහෙන්ද? දැන් මේවා ප්‍රශ්න වලට උත්තර හොයන්න ඕන. දැන් විත්තිය නීතිඥයන් කියන්නේ ඒ කියන්නේ සියාට කතා කරන නීතිඥයා කියන්නේ මේ එවිඩන්ස් කියන ඔක්කොම circumstantial පැහැදිලි මේක දැකපු කෙනෙක් නෑ. මේක එයා මේ ගැන කලබල වෙලා නෑ. ඉතින් අපි බලමු දැන් මීට වඩා ප්‍රබල නඩු අපිට ගන්න පුළුවන්. O.J. Simpson නඩුව මම ඒක පස්සේ කතා කරන්න. ඇත්තට අපි මේ පරණ නඩු පොඩ්ඩක් බලන්න ඕන. එතකොට O.J. Simpson කියන්නේ ඇමරිකාවේ
ඉතාම ප්‍රසිද්ධ ධනවත් ෆුට්බෝල් ක්‍රීඩකයෙක්. ඔහු කළු ජාතිකයෙක්. ඔහුගේ බිරිඳ සුදු ජාතික කාන්තාවක් නිකෝල් ස්මිත් කියලා. ඇයව මරා දැමුවා කියලා ඔහු චෝදනා ලැබුවා. ඉතින් මේක හැමෝම හිතුවේ මේක අර වෝටර් ටයිට් කේස් එකක් කියන්නේ. වෝටර් ටයිට් කියන්නේ වතුර කාන්දු නොවන. ඒ කියන්නේ ඒ තරම් ප්‍රබල සාක්ෂි තිබුණා. ඔහුට ගෙවල් දෙකක් තිබුණා. ඔහු හිටපු ගෙදර නෙමෙයි නිකෝල් ස්මිත් වෙන ගෙයක හිටියේ. එතන තිබුණා ඔහු යනවා සපත්තුවඩි පාරවල් ලේ තවරුණ. තවත් සාධක තිබුණා. එතකොට ඔහුගේ ගෙදරින් හම්බුණා ලේ තවරුණු ග්ලව් එකක්. දැන් මේක ඉතාම ප්‍රබල සාක්ෂියක්. දැකපු කෙනෙක් නෑ. නමුත් ප්‍රබල සාක්ෂි තියෙනවා. ඉතින් පොලිසිය හිතුවේ මේක ආයි කිසිම ප්‍රශ්නයක් නෑ. ඔහු විත්තිකාරයා වෙනවා කියලා. නමුත් නඩුවෙන් ඔහු නිදහස් වුණා. ඒක පුදුමාකාර කතාවක්. දැන් මෙහෙම දේවල් වෙලා තියෙනවා. දැන් ඒක පස්සේ කතා කරමු. දැන් මෙතනදී අපි බලමු දැන් මේ ඒ වගේ ප්‍රබල සාක්ෂියක් මේකේ නෑ. දැන් මේ ඩිජිටල් ට්‍රේල් කියන එක බලමු අපි. පොලිසිය කියන්නේ මේක හොඳ සාක්ෂි කියලානේ මේවා. අපි බලමු. දැන් ඩිජිටල් ට්‍රේල් එකේ එක සාධකයක් තමයි මිනිමරුමට කලින්දා. ඒ කියන්නේ ජූනි 18 වෙනිදාට කලින් දවසේ මේ දෙන්න සියා ගෝහල් සහ ඒගේ ආදරවන්තයා පූනේ කැෆේ එක හම්බෙලා දෙන්න කන බොන ගමන් කතා කරනවා. සෑහෙන වෙලාවක්. මේක CCTV කැමරා එකක තියෙනවා. දැන් පොලිසිය කියන්නේ මේ මිනිසුම මේ මිනිවරුම සැලසුම් කරේ ඔතන ඉඳන් කියලා මේ මිනිවරුමට කලින් දවසේ. ඉතින් අපිට හිතා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් ඊටාම හොඳින් සැලසුම් කරන අය මිනිවරුමක් වගේ දරුණු අපරාධයක් ඊට දවසකට කලින් හම්බෙලා මේක කරන්නේ නැහැ. තවත් පිරිසක් කියනවා මේක මාස ගාණක් තිස්සේ සැලසුම් කරා කියලා. දරුණු කුමන්ත්‍රණයක් කියලා. ඒකට පරස්පර විරෝධී තියරි දෙකක් තියෙනවා. දැන් ඔය 18 වෙනිදාට කලින් දවසේ සැලසුම් කරා කියලා කිසිම එතන ඒ වෙන කතා කරනව වෙනව මොනව කතා කරනවද අපි දන්නේ නැහැ. නමුත් දැන් මේ දෙන්න ඇත්තටම මොකක් හරි හේතුවකට හමු වුණා නම් මෙහෙම දෙයක් ඔළුවේ තියාගෙන මේගොල්ලෝ කල්පනා කරන්න ඕනේ මේ වගේ තැන් වල කැමරා තියෙනවා. අපි වැටෙන්න පුළුවන් වටපිට බලලවත් නැහැ කැමරාවක් තියනවාද කියලා. ඉතින් ඒකෙම තේරෙනවා එක්කෝ ඒ දෙන්න මෝඩ අපරාධකාරයෝ. කිසිම දැනුමක් නැතුව අපරාධ කරන්න පෙළඹිච්ච අය. එහෙම නැත්නම් අපරාධයක් කළේ නැහැ. ওই දෙකෙන් එකක් අපිට තෝරගන්න පුළුවන්. ඒ වගේ අනිත් සාධකත් එහෙමයි. දැන් පොලිසිය පෙන්වන තව කැමරා සාධකයක් තමයි මේ ලෝහගත් කන්ද නගිනකොට විශාල පටිපෙලක් තියෙනවා. එතනදී මූණ ආවරණය කරගත්තා. එදා උෂ්ණය අධික දවසකලු සෙල්සියස් 33ක උෂ්ණත්වයක් තිබ්බා. එහෙම වෙලත් මේ දවල් කාලේ මේ ස්පීකර් එකක් ඇඳලා ඔළුවත් වහගෙන මූණ පේන්නේ නැති වෙන්න ඇවිදින කරන තරුණ කෙනෙක් කියලා සාමාන්‍යයෙන් අපිට හිතන්න පුළුවන්. බෑක්පැක් එකක් දාගෙන මේ කන්ද නගිනවා. හැබැයි දැන් පොලිසිය කියන්නේ මේ ඇවිල්ලා මේ චේතන් චෞධරි සියාගේ ආදරවන්තයා කියලා. ඔහු ස්කූටරයකින් පස්සෙන් ඇවිල්ලා මේ දෙන්නගේ ඔහුත් මේ අපරාධයට සම්බන්ධ වුණා කියලා. එතකොට සියාගේ නීතිඥයා කියන්නේ කිසිම සාධකයක් නැහැ මේ එන්නේ චේතන් කියලා ඔප්පු කරන්න. මූල වහගත්ත ඕන කෙනෙක් වෙන්න පුළුවන් කියලා. දැන් පොලිසිය ගේට් ඇනලිසිස් කියලා එකක් පාවිච්චි කරනවා. එහෙම ක්‍රමවේදයක් තියෙනවා පොලිස් පරීක්ෂණවල. ඒක ඇවිල්ලා කියන්නේ ගේට් කියන්නේ කෙනෙක් ඇවිදින විලාසය. ඒක පාවිච්චි කරලා මේ ඔහුද කියලා තීරණය කරන්න. නමුත් ඒකත් ඉතින් 100%ක්ම නිවැරදි වෙන්න පුළුවන්. එක විදිහට ඇවිදින මිනිස්සු ගොඩක් ඉන්න පුළුවන්. මෙන්න මේව තමයි පොලිසිය දැන් ඩිජිටල් ට්‍රේල් එකෙන් ප්‍රබල සාධක කියලා ඉදිරිපත් කරන්නේ. මේ වගේ තවත් දේවල් තියෙනවා. එතකොට අර දෙන්න කසාද බැඳ කතාව මේ එකක්වත් ඔප්පු වෙලා නැහැ. එතකොට පොලිසිය කියනවා මේ දෙන්න පහුගිය මාස කිහිපය ඇතුළත ඒ කියන්නේ සියාසහගේ ආදරවන්තයා කෝල් 2000ක් මේ දෙන්න අතර හුවමාරු වෙලා තියෙනවා. ටෙලිෆෝන් කෝල්ස්. පැය මෙච්චර ගාණක්. ඔව් ඒක සාධකයක්. නමුත් එකක්වත් රෙකෝඩින් එකක් නැහැ මිනිවරුමක් සැලසුම් කරා කියලා. මේ දෙන්න සාමාන්‍යයෙන් කතා කරන්න ඇති. දැන් මේවා පොලිසිය ඇනලයිස් කරගෙන යන්නේ. සමහර වෙලේ මිනිවරුමක් ගැන කතා කරනවා රෙකෝඩින් එකක් අහු වුණොත් දෙන්නම එහෙනම් ඉතින් අනිවාර්යයෙන්ම වර්ධිකරුවන් වෙනවා. නමුත් තවම එහෙම එකක් ලැබිලා නැහැ. දෙන්න අතර සම්බන්ධතාවයක් දැඩි මිත්‍රකමක් හෝ ඊට එහා ගිය සම්බන්ධතාවයක් තිබුණා කියලා නම් අපිට හිතා ගන්න පුළුවන්. ඉතින් මාස කීපයක් ඇතුළත කෝල්ස් 2000ක් දෙන්නෙක් අතරේ හුවමාරු වෙනවා කියන්නේ සෑහෙන ලොකු සම්බන්ධතාවයක් තියෙනවා. ඒ ගැන ප්‍රශ්නයක් නැහැ. එතකොට සියා කරපු වැරද්ද තමයි විවාහ කිවිසගෙන ඉඳදී තවත් කෙනෙක් එක්ක මේ වගේ කිට්ටුවෙන් සම්බන්ධ වීම. ඒක වෙනම කාරණයක්. නමුත් ඒක මිනිමරුම් චෝදනාවකුත් නෙමෙයි. දැන් මෙතනදී පොලිසිය කීපවතාවක් දැන් මේ දිනව ගෙනිහිල්ලා තියෙනවා මේ කන්ද මුදුනට. පෙන්නනවා ගෙනියන්නේ මූණු වහලා මේ හෑන්ඩ්කෆ්ස් මාංශු දාලා විශාල පිරිසක් වට කරගෙන හරියට අර දරුණු අපරාධකාරයන් පැනලා යන්න හදනකොට මෙල්ල කරගන්න පුළුවන් විදිහට. නමුත් මේ දෙන්නගේ එහෙම පොලිසියත් එක්ක පොර බදලා පැනලා යන්න පුළුවන්කමක් පේන්නේ. නමුත් ගෙනියන්නේ එහෙමයි. ඒකට මීඩියා එකට විශාල පිරිසක් පස්සෙන් එනවා. එතකොට
කෙහිල්ලා අර සම්පූර්ණයෙන්ම අර ඒක රීක්‍රියේට් කරනවා. අපරාධේ උනේ මෙහෙමයි කියලා. මේ දෙන්නම වෙන වෙනම ගිහිල්ලා තියෙනවා, එකට ගිහිල්ලා තියෙනවා. මේ ලොකු ප්‍රෙෂර් එකක් මේ පොලිසියෙන් දාන්නේ මේ දෙන්නට. එතකොට ඒ වගේම ඩමි එකක් හදලා අර මියගිය චේතන්ගේ හරියට ඒ හැඩයට ඒ ප්‍රමාණයට ඒ බරටම ඩමි එකක් හදලා එතනින් පල්ලෙහාට දාලා බලලක් තියෙනවා. පොලිසිය පුදුමාකාර විදිහට මහන්සි වෙනවා මේ මිනිමරුවක් කියලා ඔප්පු කරන්න. සාමාන්‍යයෙන් ඉන්දියාවේ මේ මරණයකදී මෙහෙම මහන්සි වෙන්නේ නැහැ. පොලිසිය ඒක අපිට පැහැදිලිවම කියන්න පුළුවන්. ඒක හයි ප්‍රොෆයිල් ලොකු කේස් එකක් වෙන්න ඕන. මේ ඔය ජූනි 18 වෙනිදා ඔය සිද්ධියෙන් පස්සේ නවදිල්ලියේ එතනින් වාර්තා වන සිද්ධියක් කැබ් ඩ්‍රයිවර් කෙනෙක් ටැක්සි ඩ්‍රයිවර් කෙනෙක් තමන්ගේ මොටර් රථේ යන ගමන් රෑ නවත්තලා තාත්තා සහ දුව නිදාගෙන ඉන්න උන්ට නිවසක් නැතුව ඇති. ඒ ගෑනු ළමයා අවුරුදු 11ක් ගෑනු ළමයෙක් කෑ ගහද්දි ඇදගෙන ගිහිල්ලා කැබ් එකට දාගෙන පවුල් පැත්තකට ගෙනිහිල්ලා දූෂණය කරලා මරලා. ඔහු අහු වුණා. පොලිසිය එතෙන්දී මහන්සි වුණා. පැය 5000ක CCTV කැමරා බලලා තියෙනවා. ඒ වුණාට මේ වගේ හයි ප්‍රොෆයිල් තත්ත්වයක් ඒ කේස් එකෙන් අපිට පේන්නේ නැහැ. ඉතින් ඒක නඩුව ගිහිල්ලා ඔහු විත්තිකාරය වේවි කියලා විශ්වාස කරනවා. නමුත් එතනදී මීඩියා ඇටෙන්ෂන් එකත් ඒකෙම ඉවරයි. ඒක ෆලෝ අප් කිරිල්ලක් මුකුත් නැහැ තාම. තාම නඩුවක් පැවරලා විතරයි නඩු විභාගයට අරන් නැහැ. තාම මේක අවුරුදු ගාණක් යන්නත් පුළුවන් ඉන්දියාවේ උසාවි වල හැටියට. ඉතින් ඕකයි තත්ත්වය. දැන් අපිට ඒකයි මේකයි ගත්තා. වාර්තාවක් තිබුණා ඉන්දියාවෙන් ගමක ඒ 33 දෙනෙක් ඝාතනය කළා. නමුත් ඒ අවුරුදු ගාණකට පස්සේ නඩුවෙන් දැන් 33 දෙනාම නිදහස් කළා. එතකොට ගමේ මිනිස්සු අහනවා කවුද මේ අපේ අයව මැරුවේ කියලා. මේ වගේ තත්ත්වයක් තියෙනවා බොහෝ විට. නමුත් මේ නඩුව කොහොම හරි මිනිමරවක් කියලා ඔප්පු කරගන්න පොලිසිය පුදුමාකාර වෙහෙසක් වෙනවා. ඉතින් ඒකට හේතුවත් පෞල් බලය, ධනය සහ දේශපාලන බලය කියලා අපිට නිගමනයකට එන්න පුළුවන්. ඒක හරිද වැරදිද කියලා ඉතින් අපිට කියන්න බෑ. නමුත් ඒක තමයි වෙන්නේ ලෝකේ. එතකොට දැන් මම කියවනේ මේ විශාල හේට් කැම්පේන් එකක්. සාමාන්‍යයෙන් මේක වාර්තා කිරීමක් නෙමෙයි. සියා ගෝහට විරුද්ධව වෛරය සහ යුද්ධ ප්‍රකාශ කිරීමක් මීඩියාවෙන් කළා. නමුත් දැන් මේ සිද්ධිය සති 3කට පස්සේ ඇගේ පැත්ත ගැන හිතන පිරිසක් ඉන්නවා කියලා පේනවා. එතනදි වෙන්නේ ඇව සාධාරණීකරණය කිරීමක් නොවේ. අත වශයෙන්ම ඇයට මේ අවස්ථාවේ මිතුරන් නැහැ. ඒ වගේම දැන් අර තව වීඩියෝ එකක් තිබුණා. එතන කියන්නේ එයාගේ ක්ලාස්මේට් කෙනෙක්, එයාගේ පාසලේ මිත්‍රයෙක්. ඔහු කියනවා මේ දෙන්න මේ ගැන මට කලින් කියලා තිබුණා. මම ඔවුන්ට අවවාද කළා. මේ කරන්න එපා කියලා මේ මටත් එන්න කියලා තිබුණා. ඔය කියන ජූනි 18 වෙනිදා ලෝහගාත් යන්න මටත් එන්න කියලා තිබුණා. නමුත් මම ගියේ නැහැ කියලා. නමුත් මේකන රෙකෝඩින් එකක් නැහැනේ. දැන් මේවා ගැන නොයෙකුත් දෙනා පබ්ලිසිටි සඳහා වුණත් කතා කරන්න පුළුවන්. දැන් මේ විදිහේ ඔහු ගැන වෙන කිසි කෙනෙක් මේ දක්වා දන්නේ නැහැනේ. මේ පබ්ලිසිටි එක නිසා දැන් ඔහුගේ පින්තූරත් මීඩියා වල වැටෙනවා. ඔහු ගැනත් කියනවා. එතකොට ඔහු පබ්ලිසිටි එකක් ගන්න. මේ අවස්ථාවේ නොයෙකුත් දෙනා එක එක කියාගෙන එනවා යම් යම් තමන්ගේ පෞද්ගලික පරමාර්ථ උඩ. ඉතින් අපිට ඒවා සාක්ෂි හැටියටම ගන්න බෑ. රෙකෝඩින් එකක්වත් තිබ්බනම් මේ දෙන්නා කියනවා මෙයාට අපි අහවලා මරන්න ඉන්නේ උදව් කරන්න කියලා. එතකොට ඒක සාක්ෂියක් වෙනවා. දැන් සියාට මේ අවස්ථාවේ කිසිම මිතුරෙක් නැහැ. නමුත් මං කිව්වා වගේ අර එයා මිනිමරුවේ නැහැ කියන්නේ නෙමෙයි. නමුත් එහෙම කරා නම් හේතුව මෙන්න මේක වෙන්න පුළුවන් කියන කට්ටියක් දැන් ඉන්නවා. චේතන් බගත් කියන ඉන්දියාවේ ගත්කතුවරයෙක් ඔව් තීරු ලිපියක් ලියනවා. ඔහු මේ ගැන ලියපු තීරු ලිපියක් වෛරල් ගිහිල්ලා මේ දැන් ඔහුට සෑහෙන බඩිනවා කට්ටිය දොස් කියනවා. ඔහු කිව්වේ මම මේ සියා ගෝවාල් මේක නොකරයි කියනවත් නෙමෙයි. ඒක හරිය කියනවත් නෙමෙයි. නමුත් මම කියන්නේ මම අහන්නේ ඒකට හේතුවක් තියෙන්න පුළුවන්නේ. දැන් මේ ධනවත් පවුල් අතරේ ලොකු අර්බුදයක් තියෙනවා. ගැටලුවක් තියෙනවා. මුදල් සම්බන්ධයෙන් මේ අය ප්‍රෙෂර් එකක් දානවා ළමයින්ට. මෙන්න මේ අය කසාද බඳින්න මේ විදිහට ජීවත් වෙන්න. එහෙම නැත්නම් අපි ඔයගොල්ලන්ගේ ධනය අහිමි කරනවා ඔයගොල්ලන්ට. එහෙම කතාවල් තියෙනවා. ඉතින් මේක ඉන්දියාව විතරක් නෙමෙයි ලෝකේ නොයෙකුත් තැන්වල. ලංකාවේ වෙන දෙයක් නේ. එතකොට මේ ප්‍රෙෂර් එක ගැන ඔහු කතා කරන්නේ. දැන් මේ ප්‍රෙෂර් එක ගැන එතකොට තව කතා කරන තව කෙනෙක් තමයි ශෝභා ඩේ. ශෝභා ඩේ කියන්නේ ඉන්දියාවේ ඉතාම ජනප්‍රිය ගත්කතුවරියක්. එයා තීරු ලිපි ලියනවා. එයා අහන්නේ මම කියන්නේ මේක සියා ගෝහල් කරේ නැහැ කියලා. මම කියන්නේ මේ ප්‍රෙෂර් එක ගැන අපේ ළමයින්ට මේ ඉන්දියාවේ මේ පවුල් වල ළමයින්ට තියෙන ප්‍රෙෂර් එක ගැන දෙමව්පියන්ගෙන් ඒ කියන්නේ මේ තුන් විදිහකට මේ ප්‍රෙෂර් එක එනවා. දෙමව්පියන්ගෙන් ඒකට පියර් ගෲප්ස් කියන්නේ දැන් අපි ඇදී වැඩිගෙන එනකොට අපි බලන අපි අදහන පිරිසක් ඉන්නවා. අපි විශ්වාස කරන. ඒ අපිට වඩා වැඩි හිටියන්නේ අපිට වැඩි ඒගොල්ලන්ට ශක්තිය තියෙනවා. ඒගොල්ලෝ හොඳ තැන්වල ඉන්නේ. ඒ නිසා අපි ඔවුන් ගැන අපි ලොකු විශ්වාසයක් තියෙනවා. ඒ පියර් ගෲප්ස් කියන්නේ එහෙමයි. ඒ අයගෙන් එන ප්‍රෙෂර් එක මෙන්න මෙහෙම ඉන්න කියලා. තුන්වෙනුව සෝෂල් මීඩියා ප්‍රෙෂර් එක. මේ තුනම ආවම බොහෝ අයට දරා ගන්න බෑ කියලා ඈ කියනවා.
එයා මේ සියාගෝහල්ව සාධාරණීකරණය කරන්න හදනව නෙමෙයි. එයා අහන්නේ මේකට හේතු මොනවද කියන එක. ඒ වගේම ඔය චේතන් බගාත් කිව්වා මම මේක ලිව්වේ මට ගොඩක් සෝෂල් මීඩියා මම දැක්ක ගොඩක් සෝෂල් මීඩියා කමෙන්ට්ස් අපේ තරුණ තරුණියන්ගෙන්. ඒගොල්ලෝ කතා කරන්න ගත්තා මේ සිද්ධියෙන් පස්සේ අපිට දෙන ප්‍රෙෂර් එක ගැන මේ ළමයින්ට දෙන ප්‍රෙෂර් එක ගැන. දැන් මේක වෙන සංවාදයක් ඉන්දියාවේ ඇති වෙනවා. දැන් මේක හොඳ දෙයක්. ඒ වගේම ඉන්දියාවේ තවත් ප්‍රශ්න තියෙනවා මේ ඩවුරි කිලින්ග්ස් කියන ඒවා දෑවැදි මදි කියලා කාන්තාවන් මරණ එක. මම මේක ගැන පස්සේ කතා කරන්නම්. ඒක යමුත් අදාළ කාරණයක්. දැන් මෙතන ඩවුරි ප්‍රශ්නයක් නෙමෙයිනේ. සියාගෝහල්ගේ පවුලේ වත්කම එලි කරලා තිබුණේ නැහැ. අපිට අනුමාන කරන්න පුළුවන් ඔවුන් අගර්වාල් පවුලේ තරම්ම ධනවත් නැත කියලා. නමුත් අගර්වාල් පවුල කැමති වුණා නේද? මුදල් ප්‍රශ්නයක් නෙමෙයි ඒක. ගතගුණ පෙනුම ගැන ඔවුන් ඉතාම ලොකු කැමැත්තක් පෙන්වුවා. ඉතින් එතරම්දී දෑවැදි ප්‍රශ්නයක් නෙමෙයි. නමුත් මේ දෑවැදි ප්‍රශ්නත් ඉන්දියාවේ මිනිවරුන් වලට ගොඩක් අදාළයි. ඒ ගැන මම පස්සෙලා කතා කරන්න. මම දිගටම මේක මම වාර්තා කරනවා. මොකද මේ තාම නඩුව පටන් ගත්තේ නැහැ. මේක හොඳටම ඉන්ටරෙස්ටිං වෙන්නේ මේ නඩුව පටන් ගත්තම. නමුත් මෙතනදී මේ සියාගෝහල් නඩුවේදී ප්‍රධානම කාරණේ වන්නේ සියාගෝහල්ට විරුද්ධව නැගී තිබෙන මේ මාධ්‍ය විරෝධය. මේ මාධ්‍ය විරෝධය නිසා මිනිසුන්ගේ හිත විශාල වශයෙන් පොළඹවන්න පුළුවන්. දැන් විනිසුරුවරයෙක් ගෙවුණත්. එතකොට මේ නඩුව තීන්දුවක් බලාපොරොත්තු වෙන ජනතාව මේගොල්ලෝ මොනවද හිතන්නේ? මේගොල්ලෝ හිතන්නේ මෙයා මිනිමරුව මෙයාට අනිවාර්යයෙන්ම තීරණයක් දෙන්න ඕනේ මෙයාව එළුම් ගහට යවන්න. සමහර එළුම් ගහට යවෙන්නේ නැතත් ජීවිතාන්තය දක්වා හරි හිරේ ඉන්න. එතකොට විනිසුරුවරයා වෙත විශාල බලපෑමක් එනවා. ඉතින් එතන සම්පූර්ණයෙන් මේක ඒ විත්තිකාරයට අවාසි වෙනවා. අපි එතනදී බලමු මොකද වෙන්නේ කියලා. මේ අපි නැවත වීඩියෝ එකකින් හමු වෙමු. මේකෙන් මම හිතනවා ඔයගලන්ට පැහැදිලි කියලා. ඒක මටත් හරිම සංවේගයක් දැනෙනවා මේ වගේ මේ ආකර්ෂණීය යුවලක් මේ වගේ මේ රමණීය තැනක මෙන්න මේ විදිහට මෙහෙම වුණානේ කියන එක. ඉතින් මම මේක දිගටම ෆලෝ කරනවා. මම තව වීඩියෝස් ගේන්නම්. කරුණාකරලා ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි නැවත හමු වෙමු.